මම මේ පොඩි වීඩියෝ එකක් අරගෙන ආවේ. මේ මම වීඩියෝ ඉස්සරත් දාලා තියෙනවා. නමුත් මම වීඩියෝ එහෙම කරලා නෑ. මම පොඩි බිස්නස් එකක් පටන් ගන්න තියෙනවා, බෙඩ් ෂීට් බිස්නස් එකක්. මේක සුදු බෙඩ් ෂීට් එක. මේ කොටන් බෙඩ් ෂීට් එකක්, මේ තනි සුදු ඉරක් තියෙනවා. මේ 100%ක්ම කොටන් බෙඩ් ෂීට් එකක්. මේ තියෙන්නේ බෙඩ් ෂීට් එකේ උඩ කොටස. මේ බෙඩ් ෂීට් අවශ්‍ය කට්ටියන්ට ගන්න පුළුවන්. මම මේකෙන් දෙනවා බෙඩ් ෂීට් එකයි, ඒ කියන්නේ පෙරවන බෙඩ් ෂීට් එකයි, මෙට්ටෙට දාන බෙඩ් ෂීට් එකයි, කොට්ට උර දෙකයි. මේ මම මේ බෙඩ් ෂීට් තුනම දෙන්නේ, බෙඩ් ෂීට් දෙකයි කොට්ට උර දෙකයි එක මේ කොටස් තුනම දෙන්නේ 5285ට. මේක හොඳම කොටන් එකෙන් මහලා තියෙන්නේ. ගොඩක් වෙලාවට මේ ගෙවල් වලත් සුදු පාවිච්චි කරන අය ඉන්නවා. ඒ වගේම හොටෙල් වලට එහෙමත් වටිනවා. 100%ක්ම මේ කොටන් එකකින් මහන්නේ මං. මේක හෝදන්න ලේසි, අයන් කරන්න අවශ්‍ය නෑ. මේ රෙද්ද පොඩි වෙනවා අඩුයි. මේ හොඳ කොටන් එකක් නමුත් පොඩි වෙනවා අඩුයි. මේ අයන් කරන්න එච්චර වෙලා යන්නේ නෑ. ඉක්මනට අයන් කරගන්න පුළුවන්. මේ වාටි හොඳටම මහලා තියෙන්නේ. මේ යට වාටි හොඳටම මහලා ලස්සනට තියෙනවා. මේ විදියට කොට්ට උර දෙකත් ඒ විදියටම තියෙනවා. සයිස් කීපකින් තියෙනවා. ඔයාලට මේ සිංගල් බෙඩ් එකටත් ගන්න පුළුවන්, ඩබල් බෙඩ් එකටත් ගන්න පුළුවන්, ට්‍රිපල් එකටත් අවශ්‍ය අයට දෙන්න පුළුවන්. මේකෙන් මේ සුදු වගේම නිල් පාට, නිල් ඉර තියෙන එක තියෙනවා, අලු පාට ඉර තියෙන එක තියෙනවා. කළුත් තියෙනවා. මං කළු වලට එච්චර ආස නැති නිසා මං කළු මහන්නේ. ඔයාලට අවශ්‍ය නම් මේ බෙඩ් ෂීට් මට WhatsApp number එකට කෝල් එකක් දෙන්න, මැසේජ් එකක් තියන්න. ඔයාලට මං ලස්සන බෙඩ් ෂීට් ටිකක් මහලා දෙන්නම්. ඔයාලට අවශ්‍ය නම් මේ විදියට බෙඩ් ෂීට් අවශ්‍ය නම් කියන්න. මේකේ කොටස් තුනක් එනවා. බෙඩ් ෂීට් එක මේ උඩට යන බෙඩ් ෂීට් එක, කියන්නේ මෙහෙම උඩ බෙඩ් ෂීට් එක පෙරවන එක. ඊට පස්සේ එනවා මෙට්ටෙට දාන බෙඩ් ෂීට් එක. ඊට පස්සේ එනවා කොට්ට උර දෙක. මෙහෙම මහලා තියෙන ලස්සනට. දිග තියෙනවා, මේ උස තියෙනවා හොඳට. එහෙම තියෙන පළල හොඳට තියෙනවා. පළල හොඳට තියෙනවා. මේ විදියට. ඔයාලට අවශ්‍ය නම් බෙඩ් ෂීට් අවශ්‍ය කට්ටිය මට කියන්න. මං.